දුකෙන් වගේ. ගෙදර ප්‍රශ්න විසඳ ගන්න එයත් රට යන්න තමයි හැදුවේ. ඒත් ටිකට් එක ගන්නවත් සල්ලි නැති නිසා ඒ අදහස අත්හැරියා. අයියෝ, ඇයි දන්නේ නැද්ද? විදේශ සේවා නියුක්ති කාර්යාංශ ගැන මුල ඉඳලම හැම උදව්වක්ම කරනවා. ඇත්තටම? ගුවන් ටිකට්වත් ණය, දරුවන්ට ශිෂ්‍යත්ව, ස්වයං රැකියා ණය, නිවාස ණය. අදම ලියාපදිංචි වන්න. අම්මේ අම්මේ මොනරි රටේ ඉඳන් ඇවිල්ලා. මාත් ආසයි රට යන්න. ඒත් ඉතින් අපිට කොයින්ද ඕවට සල්ලි? ඇයි ළමයෝ කවුරුවත් ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශ තියෙන්නේ ඔය වගේ ළමයින්ට උදව් කරන්න තමයි. ඇත්තටම? ඒ විතරක්ද? ගුවන් ප්‍රවේශ පත්‍රයේ සිට ණය, අනේවාසික විදේශ මුදල් ගිණුම, පාසල් ශිෂ්‍යත්ව හා උපකරණ, ස්වයං රැකියා ණය, අඩු පොලී නිවාස ණය. ශ්‍රී ලංකා විදේශ සේවා නියුක්ති කාර්යාංශය. අදම ලියාපදිංචි වන්න. සිහිනේ.